මිස් රොෂාන්, මගේ යාළුවෙක් කියනවා අර PhD programme එකට එන්රෝල් වෙන්න ඕන, හැබැයි එයාට කිසිම අයිඩියා එකක් නෑ කොහෙද යන්න ඕන කියලා. එහෙනම් ඔයා ඇවිල්ලා ඉන්නේ හරිම තැනට. මම පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්නම් අපේ යුනිවර්සිටි එක මොකක්ද කියලා. අපේ මදර් යුනිවර්සිටි එක තමයි MSU, Management and Science University in Malaysia. මේක ලොකේට් වෙලා තියෙන්නේ ෂා ආලම් වල. ඒ වගේම MSU ගේ ඔෆ්ෂෝර් කැම්පස් එක තමයි ලංකාවේ තියෙන්නේ MSI, Management and Science Institute. මේක ලොකේට් වෙලා තියෙන්නේ කොළඹ 3 වල. What about the PhD? PhD ගත්තාම අපේ PhD එකට ගොඩක් එන්රෝල් වෙන්නේ ලංකාවේ CEOs ලා, කම්පැනි ඩිරෙක්ටර්ස්ලා, ඒ වගේම ඇකඩමික්ස්ලා කිව්වොත් ලෙක්චරර්ස්ලා, ඒ වගේ සීනියර් ලෙක්චරර්ස්ලා වගේ කට්ටිය තමයි අපිත් එක්ක ගොඩක් එන්රෝල් වෙන්නේ අපේ PhD programme එකට. ඒ වගේ ඒකට හේතුව තමයි අපේ QS World Ranking වල ගත්තොත් ගොඩක් ඉහළින් ඉන්නේ. ඒ නිසා තමයි අපිත් එක්ක අපේ PhD programme එකට වගේම MBA programme එකට මේගොල්ලන් එන්රෝල් වෙන්නේ. එතකොට PhD programme විතරද ඔයගොල්ලෝ කරන්නේ? නෑ නෑ. PhD programme විතරක් නෙවෙයි. අපේ ඩිප්ලෝමාස්, ඩිග්‍රීස්, ඒ වගේ MBA මං කලින් කිව්වා වගේ ඩිප්ලෝමා ගත්තොත් අපේ hospital and tourism management, event management, business management, computer science, biomedical science ඒ වගේ ඩිප්ලෝමාස් ගොඩක් තියෙනවා. ඒ වගේම ඒකේ බැචලර්ස් ගත්තොත් international business management, event management, bachelor degree එක, ඒ වගේම hospital and tourism management වගේ බැචලර්ස් ඩිග්‍රීස් කීපයකුත් තියෙනවා. ඉන්ටරෙස්ටිං ෆැක්ට් එක තමයි අපේ ඩිප්ලෝමා එකේ මේ ඩිප්ලෝමා එක ගත්තොත් ඩියුරේෂන් එක 24 months. මේකේ අපි 4 to 6 month internship එකක් දෙනවා. ඒ කියන්නේ අපි ඉන්ඩස්ට්‍රි එකත් එක්ක කම්බයින් වෙලා තමයි මේ වැඩේ කරන්නේ. The best way to join MSI is through student.lk. Register at www.student.lk today.